වැලිකම කපුවත්තේ ශ්‍රී විවේකාරාම විහාරස්ථානය 2014 වසරේ ආරම්භ කළේ මෙම ප්‍රදේශයේ ජනතාවට ඔවුන්ගේ ආගමික කටයුතු කර ගැනීම සඳහා සුදුසු විහාරස්ථානයක් නොතිබූ නිසායි. එය මුලින්ම ආරම්භ කරන්නට යෙදුනේ මෙම ප්‍රදේශයේ තිබූ ප්‍රජාශාලාවෙයි. නොයෙකුත් අඩුපාඩුකම් මැද ඉතාමත්ම දුෂ්කරතාවලට මුහුණ දෙමුණුයි මෙම විහාරස්ථානයේ පවත්වාගෙන ගියේ. වරින් වර මෙම විහාරස්ථානයේ ස්වාමීන් වහන්සේ වැඩ සිටියත් දීර්ඝ කාලයක් කිසිවෙකුටත් ඉන්න බැරි වුණා. ඒ අන් කිසිවක් නිසා නොවේ, ප්‍රදේශයේ ඇති දුෂ්කරතා හේතුවෙන්. එක දිගට ස්වාමීන් වහන්සේලාට වාසය කිරීමේ අපහසුකම් ඇතිවීම හේතුවෙනුයි මෙසේ වූයේ. එනිසා අපගේ හිතවත් ස්වාමින් වහන්සේ නමක් වන තිත්තගල්ලේ දේවානන්ද හිමි මෙහි කුමන දුෂ්කරතා ඇතත් වාසය කරමි පවසා මෙයට වසර 2කට ඉහතදී කපුවත්ත ශ්‍රී විවේකාරාම විහාරස්ථානයට පැමිණීමට කටයුතු කළේ. වැලිකම ගුරු බැබිල ශ්‍රී නාගමහා විහාරස්ථානයේ විහාරාධිපති වැලිකම ප්‍රාදේශීය සභාවේ මන්ත්‍රී සාම විනිසුරු පූජ්‍යපාද දෙනගම රාහුල නායක ස්වාමින් වහන්සේ මෙසේ සඳහන් කළේ ගොවියපාන කපුවත්ත ශ්‍රී විවේකාරාම විහාරස්ථානයේ විහාරාධිකාරී ලෙස කටයුතු කළ පූජ්‍යපාද තිත්තකල්ලේ දේවානන්ද නාහිමියෝ පසුගිය 29 වන දින බීමත්ව පැමිණි මැර කණ්ඩායමක් සිදු කරන ලද පහරදීම් හේතුවෙන් දින 15ක් පමණ මාතර මහ රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී අපවත් වීමෙන් අනතුරුව උන්වහන්සේගේ ආදාහන කටයුතු සිදු කරන දින කළ විමසීමකදී තවදුරටත් කතා කළ පූජ්‍යපාද දෙනගම රාහුල හිමියන් කියා සිටියේ අපවත් වූ විහාරාධිකාරී දේවානන්ද හිමි මෙම විහාරස්ථානයට වැඩම කිරීමෙන් අනතුරුව ගමේ දායකයන් වෙනුවෙන් ඊටමත් වෙහෙස මහන්සි වෙලා කැපවීමෙන් කටයුතු කළ උන්වහන්සේ පන්සල අවට පිරිසුදුව තබා ගැනීමට ඊටමත් උනන්දුවෙන් යුතුව කටයුතු කළා. පන්සල අවට මල් වගා කරලා යන එන පිරිසට ඊටමත්ම සුන්දර ස්ථානයක් බවට තබාගෙන පසුගිය කොරෝනා වෛරසය හේතුවෙන් ලෝකවාසීන් අපහසුතාවලට පත් වූ මුල් කාලයේ සිටම උන්වහන්සේගේ දැනුම අනුව බෝධි පූජා, සෙත් ප්‍රාර්ථනා ආදී නොයෙකුත් මානසික සුවය ලබා ගැනීමට හැකි පූජාවන් සිදු කරමින් ලෝවැසි රටවැසි සියලු දෙනාට නිදුක් නිරෝගීතාවය ලැබේවායි ප්‍රාර්ථනා කළා. සමහර අවස්ථාවලදී කොරෝනා වෛරසය හේතුවෙන් දායකයන්ට දානය පවා විහාරස්ථානයට ගේන්න නොහැකි තත්ත්වයක් ඇති වූ අවස්ථාවේ උන්වහන්සේ තනියම දානය පවා සකස් කරගෙන කිසිවෙකුටත් කරදරයක් නොවන අයුරින් Taman විහාරස්ථානයේ කටයුතු පවත්වාගෙන ගියා. ඒ වගේම මෙම ස්ථානය තුල තිබෙන අලංකාර බව වැඩි වෙන්න එක හේතුවක් තමයි අසල පිහිටා තිබෙන ගොවියපාන ගඟ. මේ ගඟේ දීවර රැකියාව කරගෙන යන පිරිසක් නැහැ. ප්‍රදේශයේ එහෙම ලියාපදිංචි ජීවර සමිතියකුත් නැහැ. නමුත් කිහිප දෙනෙක් මේ ගඟේ විහාරස්ථානයේ ඉදිරිපස කොටසේ මාළු ඇල්ලීම සිදු කරන නිසා අපේ අපවත් වෙච්ච දේවානන්ද හාමුදුරුවන් මේ අයට විහාරස්ථානයේ ඉදිරිපිස මෙවැනි අකුසල් සිදුවන දේවල් කරන්න එපායයි කීප වතාවක්ම අවවාද කර තිබෙනවා. මේ ගැන උන්වහන්සේ වැලිකම පොලිසියේ පැමිණිල්ලක් දමා දැනුවත් කිරීමක්ද කර තිබුණා. උන්වහන්සේගේ ඉල්ලීම වූයේ විහාරස්ථානයේ ඉදිරිපස මීටර 40ක් විතර කොටස අතහැර ඉන් එහාට ගිහින් ඕන එකක් කරගන්න කියලයි. හරියටම පසුගිය අප්‍රේල් මාස 29 වෙනිදා සවස 4ට පමණ තරුණයෙක් විහාරස්ථානයේ ඉදිරිපස මාළු ඇල්ලීම සිදු කරන අවස්ථාවේ උන්වහන්සේ ගිහින් එම තරුණයාට අවවාදයක් කර තිබෙනවා. මාළු ඇල්ලීමෙන් වළකින්නයි කියා. පසුව එම සිද්ධියෙන් අනතුරුව හැන්දෑවේ ඔහු ත්‍රිරෝධ රථයක තවත් 5 දෙනෙකු දමාගෙන පැමිණ සංඝාවාසය තුල සිටි දේවානන්ද හාමුදුරුවන් එළියට ඇදගෙන ගොත් ඊටාත්ම අමානුෂික ලෙස පහර දීම සිදු කර තිබෙනවා. ඉන්පසුව තමයි උන්වහන්සේ මාතර මහරෝහලට ඇතුළත් කර ප්‍රතිකාර සඳහා යොමු කරලා තියෙන්නේ. දවස් 15ක් ප්‍රතිකාර ලබන උන්වහන්සේ පසුගිය 15 වෙනිදා අපවත් වෙනවා. මේ අපවත් වීමත් සමගම ප්‍රදේශයේ ජනතාවට ඉතාමත් දුකටපත් වෙනවා. ඒ වගේම ඔවුන් සියලු දෙනා ඉල්ලා සිටිනවා මේ අපරාධය කළ සියලු දෙනාට තරාතිරමක් නොබලාද දඬුවම් ලබා දෙන්න කියලා.
මහා සංඝරත්නය වශයෙන් අප කියා සිටින්නේ බුද්ධ ශාසන ඇමතිතුමන් විශේෂයෙන්ම පොලිස් පොතතුමනි මේ පිළිබඳව ඔබතුමාලාගේ අවධානය යොමු කර මෙවැනි අපරාධ නැවත සිදු නොවන ලෙස සියලු අපරාධකරුවන්ට නිසි දඬුවම් ලබා දෙන ලෙසයි. මෙම සිදුවීම පිළිබඳව විහාරස්ථානයට නිතරම පැමිණෙන අපවත් වූ හිමියන්ට උපස්ථාන කරමින් කටයුතු කළ ආර්.බී. දර්ශන මහතා පැවසුවේ මෙවන්නක්. මම දේවානන්ද හාමුදුරුවන්ට උපස්ථාන කරගෙන තමයි විහාරස්ථානයේ රැඳී සිටින්නේ. ස්වාමින් වහන්සේ පන්සලට ආපු මුල් කාලේ ඉඳලම ගමේ දානමානවලට සහභාගී වෙලා මිනිසුන්ට ගොඩක් උදව් උපකාර කරපු හාමුදුරු නමක්. උන්වහන්සේ අපේ කාගෙත් ආරක්ෂාව වෙනුවෙන් කටයුතු කළා. කොරෝනා ආවට පස්සේ උදේ හවස සත්‍යක්‍රියා කරලා මල් පහන් පූජා කරලා මිනිසුන්ට සෙත් පැතුවා. පසුගිය කාලේ එක තරුණයෙක් මාළු බානකොට අවවාදයක් දීලා තියෙනවා මෙතන මාළු බාන්න එපා කියලා. ඒක දුරට ගිහිල්ලා තමයි මේ ප්‍රහාරය කරලා තියෙන්නේ. එදා හවස 5ට විතර තමයි මේ සිද්ධිය වෙලා තියෙන්නේ. ඒ වෙලාවේ මම හිටියේ නැහැ. ඊට පස්සේ වැලිගම පොලිසිය නිලධාරීන් ඇවිල්ලා ස්වාමින් වහන්සේ මාතර මහරෝහලට අරගෙන ගිහින් තියෙනවා. ඒ රැගෙන ගිය අවස්ථාවේ ඉඳලා මම ස්වාමින් වහන්සේට උපස්ථාන කරමින් තමයි හිටියේ. පසුගිය 16 වෙනිදා තමයි උන්ගේ ස්වාමින් වහන්සේ අපවත් උනේ. ඉතින් මේ සම්බන්ධයෙන් දැනට දෙන්නෙක් අතඩංගුවට අරගෙන තියෙනවා. තවත් 3 දෙනෙක් අල්ලන්න තියෙනවා. අපි කියන්නේ තවත් මේ වගේ රටේ අපරාධ නොවෙන්න නීතිය ක්‍රියාත්මක කරන්න ඕනේ. පූජ්‍ය දේවානන්ද හිමියන්ට මැරපිරිස පහර දීම් සිදු කරන අවස්ථාවේ එය අසින්දුටු WK වීරසිංහ මහත්මිය තමන් දුටු දේ ගැන විස්තර කළේ ඉතාමත්ම වේදනාවෙන්. කඳුට පිරි දැසින් යුතුව කතා කළ ඇය පවසා සිටියේ මේ සිද්ධිය වෙනකොට මම මෙතන ගෙදර ගාව හිටියේ. එතකොට අපේ දූ මට අඬ ගැහුවා අම්මේ ඉක්මනට එන්න වැඩක් පෙන්වන්න කියලා. ඒ පාර මම යනකොට ඩිලාන් පන්සලේ ඇතුලේ හාමුදුරුවන්ට ගහලා හාමුදුරුවන් වැටලා හිටියා. මම ගිහින් කිව්වා පව් වැඩ කරන්න එපා කියලා. එතන ඉන්න එක්කෙනෙකුට එහෙම කිව්වත් එයා මට ගහන්න ආවා. ඒ පාර මම එළියට ආවා. පස්සේ මුන් එකතු වෙලා හාමුදුරුවන් එළියට ඇදගෙන ආවා. ඇවිල්ලා LBC අලියක් කැඩෙන කල්ම හාමුදුරුවන්ට ගැහුවා. කවුරුත් බේරන්න ඉදිරිපත් උනේ නැහැ බයට. ඒ පාර හාමුදුරුවන් එයාලට වැඳ ගහන්න එපා කියලා. අපිට කරන්න කිසි දෙයක් නැහැ. හාමුදුරුවන්ගේ ඇඟේ සිවුරක් තිබුණේ නැහැ. අඳනෙත් ගැලවිලා ගිහිල්ලා. පස්සේ තව දෙන්නෙක් ඇවිල්ලා ගහපු කෙනා ඇදගෙන යනවා අපි දැක්කා. ඔක්කොම 5 දෙනෙක් එතන හිටියා. පස්සේ වැටලා හිට හාමුදුරුවෝ ළඟට අපේ පුතා ගියා. හාමුදුරුවන්ගේ ඇඟේ වස්ත්‍රයක්වත් තිබුණේ නැහැ. අපි බෙඩ් ෂීට් එකක් දාලා හාමුදුරුවන්ව වැහුවා. මූණේ වතුරත් ගාලා වතුර පොවලා ඒ වෙලාවේ හැටියට වැඩ කළා. පස්සේ තමයි දර්ශන ඇවිල්ලා තවත් අය එක්ක හාමුදුරුවන් ඉස්පිරිතාලේ ගෙනිච්චේ. පොලිසියත් ආවා. මේ අවාසනාවන්ත සිද්ධිය පිළිබඳව අදහස් පළ කළ වැලිගම ශාසනාරක්ෂක බල මණ්ඩලයේ මහා ලේකකාධිකාරී කුමල්ගම ශ්‍රී ජිනේන්ද්‍රාරාම විහාරස්ථානයේ විහාරාධිකාරී පූජ්‍යපාත වේපත ඉර ඉන්ද්‍රසිරි ස්වාමීන් වහන්සේ මෙසේ අදහස් පළ කළා. අපවත් කර තිබෙන පූජ්‍ය තිත්තගල්ලේ දේවානන්ද හාමුදුරුවෝ ඊ타මත්ම අනතිමානී ගුණෙන් යුතු හිමි නමක්. උන්වහන්සේ කිසිවෙකුටත් කරදරයක් වන අයුරින් කටයුතු කරලා නැහැ. මෙම විහාරස්ථානයේ වැලිගම ශාසනාරක්ෂක බල මණ්ඩලයේ ලියාපදිංචි විහාරස්ථානයක්. මෙහි වරින් වර නොයෙකුත් බාධා පැමිණ කඩාකප්පල් වී තිබෙන අවස්ථාවක තමයි මේ ස්වාමීන් වහන්සේ පැමිණ අපේ නාගමහා විහාරස්ථානයේ විහාරාධිපති පූජ්‍යපාද දෙනගම රාහුල හිමියන්ගේ අවසරය පරිදි ආගමික කටයුතු කරමින් පවත්වාගෙන ගියේ. පසුගිය 29 වන දින උන්වහන්සේට මර කණ්ඩායමක් පැමිණ ඊ타මත්ම අමානුෂික ලෙස පහළ දීම් සිදු කළ බවට මාහට පසුව දැනගන්නට ලැබුණා. සති දෙකක් පමණ දැඩිසේ වේදනාවෙන් පෙළමින් සිටි දේවානන්ද හාමුදුරුවන් ඊයේ දින අපවත් වූයේ උන්වහන්සේට කරන ලද පහර දීම් හේතුවෙන් කියා මම විශ්වාස කරනවා. දැනට මෙහි සැකකරුවන් දෙදෙනෙකු අල්ලාගෙන තිබුණත් තවත් අය සැඟවී සිටින බව ආරංචි. විශේෂයෙන්ම මේ අවස්ථාවේ ඔවුන් සැඟවී සිටීම තුළින් මෙම අපරාධය පිළිබඳව පරීක්ෂණ කටයුතු වෙනත් මඟකට හැරෙන්න පුළුවන්. එබැවින් වැලිගම ශාසනාරක්ෂක බල මණ්ඩලය වෙනුවෙන් අපි අතිගරු ජනාධිපතිතුමාගේ අවධානය මේ සඳහා යොමු කරන ලෙසත් අපරාධය සඳහා මුල් වී කටයුතු කළ සියලු දෙනාට නීතිය ක්‍රියාත්මක කරන ලෙසත් ඉල්ලා සිටිනවා. අපවත් වී වදාළ පූජ්‍ය තිත්තගල්ලේ දේවානන්ද හිමියන්ට උතුම් නිවන් සුව අත් වේවා. යාළුවනේ ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.